Welcome to Capital One Academy YouTube channel. අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ 2023ට ගැලපෙන්න කොහොමද ඔයාලා eBay account එකක් හදාගන්නේ කියලා. එතකොට මම මෙතනදී eBay drop shipping කරන්න, direct shipping කරන්න, ඒ වගේම තමයි ඔයාලට normal eBay account එකක් හදන විදිහ ගැන කියලා දෙනවා. එතකොට අපි බලමු එහෙනම් අද වීඩියෝ එකේදී කොහොමද අපි මේ වැඩේ ඉතාමත් ලේසියෙන් කරගෙන අපේ accounts verify කරගන්නේ කොහොමද කියලා. හරි, ඉස්සෙල්ලම ඔයාලට තියෙන්නේ ඔයාලගේ Google එකට ගිහිල්ලා Google Chrome එක හරි Firefox එක හරි මේ වගේ එකක් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. මෙතනදී ඔයාලට පුළුවන් eBay කියලා search කරගන්න පුළුවන්. eBay කියන එක search කරගත්තට පස්සේ ඔයාලට එනවා https www.ebay.com කියලා එනවා. eBay electronic cars fashion collectibles and more කියලා. මෙතනදී ඔයාලට පුළුවන් මෙන්න මේක click කරගන්න. click කරගත්තට පස්සේ මෙතනදී ඔයාලට පේනවා ඇති මෙතනදී sign in or register කියලා තියෙනවා. මෙතනදී අපි register කියන එක තමයි click කරගන්න ඕනේ. මෙතනදී අපි register කියන එක click කරගත්තට පස්සේ මෙතනදී මතක තියාගන්න අද අපි කතා කරන්නේ personal account එකක් හදන විදිහ ගැන තමයි මම කතා කරන්නේ. එතකොට මම ඊළඟ වීඩියෝ එකේදී කතා කරනවා business account එකක් කොහොමද හදන්නේ කියලා. එතකොට මේ personal account එකක් කියන්නේ සාමාන්‍යයෙන් ඔයාට දැන් හිතන්නකෝ ලංකාවේ ඉඳන් drop shipping කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් කියලා. එතකොට drop shipping කරන කෙනෙක්ට සහ direct shipping කරන තනි පුද්ගලයෙක්ට ඔයාලට පුළුවන් personal account එකක් හදලා මේ වැඩේ කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාට ලංකාවේ BR එකක් තියෙනවා නම් business registration එකක් තියෙනවා නම් එතකොට ඔයාට පුළුවන් මෙතනදී business account එකක් හදන්න. එතකොට මම මෙතනදී ඊළඟ වීඩියෝ එකේදී කියලා දෙනවා business account එකක් හදන විදිහ. ඒ වගේම තමයි අද අපි කතා කරන්නේ personal account එකක් කොහොමද හදන්නේ කියලා. එතකොට මේ account එක හදාගන්න අපිට අවශ්‍ය වෙනවා email address එකක්. මම මෙතනදී email address එකක් copy කරලා ගන්නම්. මෙතනදී හැබැයි හොඳට මතක තියාගන්න තමන්ගේ කලින් eBay account suspend වෙලා හෝ restrict වෙලා තියෙනවා නම් ඒවට භාවිතා කරපු details භාවිතා කරන්න එපා. මොකද ඒවට භාවිතා කරන detailsම ඔයාලා භාවිතා කරොත් අනිවාර්යයෙන්ම ඔයාගේ account එක ආයෙත් suspend හෝ restrict වෙන්න හැකියාවක් තියෙනවා. එතකොට ඔයාගේ account එකක් දැනට suspend වෙලා හෝ මොන හරි දෙයක් වෙලා තියෙනවා නම් ඔයාලට පුළුවන් ඔයාගේ family එකේ වෙන කාගේ හරි නමකට මේ account එක හදාගන්න හැකියාවක් තියෙනවා. එතකොට මෙතනදී ඔයාගේ first name එක සහ last name එක ඔයාට මෙතනදී දාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට email address එකක් අවශ්‍ය වෙනවා. ඊළඟට මෙතනදී password එකක් දෙන්න අවශ්‍ය වෙනවා. මෙතනදී දෙන password එක හොඳට මතක තියාගන්න. ඊළඟට ඔයාට පුළුවන් මේ මෙතනදී create account කියන එක ක්ලික් කරගන්න පුළුවන්. හැබැයි හොඳට මතක තියාගන්න දැන් සාමාන්‍යයෙන් drop shipping සහ direct shipping කරන්න බලාපොරොත්තු වෙන අලුත් කෙනෙක් නම් ඔයාගේ මේ first and last name එකට ගැලපෙන විදිහට තමයි ඔයාගේ Payoneer accounts උත් හදාගන්න ඕනේ. ඒක නිසා හොඳට මතක තියාගන්න මේ වෙන නම් වලට හදලා වෙන Payoneer accounts වලට link කරන්න බෑ ඔයාලට selling active කරද්දී. ඒක හොඳට මතක තියාගන්න ඕනි. ඒක නිසා first name එක සහ last name එක මේ දේවල් හරියටම දාගන්න මතක තියාගන්න ඕනි. නැත්නම් ඔයාලගේ accounts link කරන්න ඔයාලට බැරි වෙයි. හරි. මෙතනදී create account කියන button එක click කරගත්තට පස්සේ අපේ account එක හැදෙනවා. මෙතනදී ඔයාලට ඕන නම් මේක save කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට පුළුවන් මෙතනදී my eBay කියන එකට යන්න. my eBay කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙතනදී තියෙන දේවල් ටික බලා ගන්නත් පුළුවන්. ඊළඟට මෙතනදී ඔයාගේ address එක ඒ දේවල් ටික මෙතනදී ඔයාට fill කරන්න සිද්ධ වෙනවා. මෙතනදිත් හොඳට මතක තියාගන්න මේ දේවල් fill කරද්දී කලින් ඔයාගේ account එකක් තිබිලා suspend වෙලා හෝ restrict වෙලා තියෙනවා නම් ඒවට භාවිතා කරපු phone numbers භාවිතා කරන්නත් එපා. ඒවට භාවිතා කරපු address භාවිතා කරන්නත් එපා. මොකද හදිසියෙන් හරි ඒවට භාවිතා කරපු details ඔයා භාවිතා කරොත් අනිවාර්යයෙන්ම ඔයාගේ account එක suspend or restrict වෙන්න හැකියාවක් තියෙනවා. මොකද ඔයාලගේ කලින් කරපු හැම දෙයක්ම මේ phone numbers ඒ හැම දෙයක්ම මෙයාලගේ database එකේ save වෙලා තියෙනවා. හදිසියෙන් හරි මෙයාලට detect වුණා ටික කාලයක් ගිහිල්ලා ඔයාලා selling කරගෙන යද්දි ඔයාලගේ account එක නිකම්ම restrict වෙලා suspend වෙලා යන්න හැකියාවක් තියෙනවා. ඒක නිසා කලින් ඒ දේවල් සිද්ධ වෙලා තියෙනවා නම් ඒවට භාවිතා කරපු accounts details භාවිතා කරන්න එපා කියලා කියනවා. හරි. මම මෙතනදී address එක දාගන්නම්. මෙතනදී හොඳට මතක තියාගන්න ඔයාලගේ address එහෙම හරියට දාගන්න. මොකද Payoneer accounts වලත් address මේ විදිහටම තමයි හැදෙන්න ඕනේ.
හරි මෙතැන්දි ඇඩ්‍රස් එක දාගන්න ඔයාගේ සිටිය එක දාගන්න ප්‍රවින්ස් එක දාගන්න ඔයාගේ සිටියකට අදාළ වෙන පෝස්ටල් කෝඩ් එක දාගන්න ඊළඟට මෙතැන්දි ෆෝන් නම්බර් එකක් දෙන්න පුළුවන් ෆෝන් නම්බර් එක දෙද්දි කලින් රෙස්ට්‍රික්ට් වෙලා හෝ මුකුත් වෙලා තියෙනව දෙන්න එපා එහෙම වුණොත් ප්‍රශ්නයක් සිද්ධ වෙන්න පුළුවන් හරි ඊළඟට මෙතැන්දි කන්ටිනියු කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ eBay account එක හැදෙනවා ඊළඟට අපි මෙතැන්දි account settings වලට යන්න ඕනි account settings වලට ගිහිල්ලා අපි බලමු අපේ account එක personal information වලට යන්න personal information වලට ගියාට පස්සේ මෙතනදී ආයෙ ඔයාගේ password එක ගහන්න කියනවා මෙතනදී ඔයාලට පුළුවන් ඔයාගේ password එක ආයෙත් ගහගෙන sign in කියන එක දෙන්න පුළුවන් sign in කියන එක දුන්නාට පස්සේ මෙතනදී ඔයාගේ මෙතනදී පේනවා ඇති email එක not verified තියෙන්නේ ෆෝන් නම්බර් එක not verified තියෙන මේ දෙකම verify කරගන්න ඕනි අපි. හරි අපි ඉස්සෙල්ලාම email එක verify කරගමු. email එක verify කරගත්තට පස්සේ අපේ email එකට code එකක් එනවා. හරි මෙතනදී security code එක ආවා. මෙතනදී මේ code එක මම copy කරලා paste කරගත්තා. verify කියන එක ඔයාලා click කරගන්න ඕනේ. අනිවාර්යයෙන්ම ඔයාලගේ accounts ටික verify කරගන්න අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම ඔයාගේ email address එක සහ ෆෝන් නම්බර් එක අනිවාර්යෙන්ම වෙරිෆයි කරගන්න ඕනේ. හරි ඊළඟට මම මෙතනදි send code කියන එක ක්ලික් කරගන්නම්. එතකොට මගේ ෆෝන් එකට කෝඩ් එකක් එයි. හරි මගේ ෆෝන් එකට කෝඩ් එක ආවා. එතකොට මම ඒක ටයිප් කරගන්නම්. එතකොට සාමාන්‍යයෙන් විනාඩියක් වගේ සුළු කාලයක් තුලදී ඔයාගේ මේ කෝඩ්ස් ටික එනවා. එතකොට ආවට පස්සේ ඔයාට මෙතන ඒ දේවල් ටික ටයිප් කරගන්න හැකියාවක් තියෙනවා. දැන් හදිසියෙන් හරි ඔයාගේ කෝඩ් එක ටිකක් වෙලා ගිහිල්ලා ආවේ නැත්නම් මෙතනදී ඔයාලට පේනවා ඇති still no code get another one කියන එක ඔයාලට ක්ලික් කරන්න පුළුවන්. හැබැයි ඔයාලට කියනවා 60 seconds ඉඳලා ඊට පස්සේ මේක රික්වෙස්ට් කරන්න කියලා. අපි මේකත් කරලා බලමු 60 seconds විතර ඉඳලා මේක අපි රික්වෙස්ට් කරලා බලමු. ඊළඟට ඔයාගේ personal information වලට ගියාට පස්සේ ඔයාගේ address එක ඒ දේවල් ටික ඔයාලට බලාගන්න හැකියාවක් තියෙනවා. හරි මම ඊළඟට මෙතනට මට ආපු කෝඩ් එක මම ටයිප් කරගන්නවා. කරගෙන verify කියන එක මම ක්ලික් කරගන්නවා. එතකොට අපේ country එක region එකේ මේ දේවල් ටික ඔක්කොම අපිට පේනවා ඇති. දැන් අපේ eBay account එක fullyම verified වෙලා තමයි තියෙන්නේ. අනිවාර්යයෙන්ම ඔයාලා මේක selling කරන්න කලින් ඔයාලගේ account එක fully verified කරගන්න. මොකද fully verified කරගන්න එකේ ඔයාලට ගොඩක් benefits තියෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම ඒ දේ කරගන්න ඕනේ. ඊළඟට ඔයාලට පේනවා ඇති මේ මෙතනදී hi කියලා වගේ නම ඇති. ඊළඟට මේක ක්ලික් කරාට පස්සේ මෙතන තමයි ඔයාගේ ස්ටෝ එක තියෙන්නේ. මෙතනදී තමයි ස්ටෝ එක තියෙන්නේ. එතකොට ඔයාගේ ලොකේෂන් එක බලා ගන්න පුළුවන්. කරන්ට් ලොකේෂන් එක ශ්‍රී ලංකා තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාගේ account එක හදපු දවස මෙතනදී ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට edit profile වලට ගියාට පස්සේ මෙතනදී ඔයාලට profile picture එකක් දාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ ස්ටෝ එකේ description එක දාගන්න පුළුවන්. මේ දේවල් ටික කරගන්න පුළුවන්. ඔයාලට හදිසියෙන් හරි ඔයාගේ username එක මාරු කරගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් account settings වලට ගිහිල්ලා ඔයාගේ username එක මෙතනදී ඔයාගේ ස්ටෝ එකේ තියෙන නමට උනත් ඔයාලට මේක මාරු කරගන්න පුළුවන්. හැබැයි හොඳට මතක තියාගන්න මේක හැම වෙලාවෙම නිතර මාරු කරන්න යන්න එපා. selling active කරලා තියෙන අවස්ථාවකදී කියන්නේ ඔයාගේ eBay එක link කරලා ඔයා මේ දේ selling කරගෙන යන වෙලාවෙදී ඔයාගේ username එක මාරු කරන්න එපා. මේ හැම දෙයක්ම කරන්න කලින් ඔයාලට පුළුවන් account එක හදපු ගමන් ඔයාලගේ username එක ඕනනම් මාරු කරගන්න හැකියාවක් තියෙනවා. හැබැයි හොඳට මතක තියාගන්න selling active කරලා ඒ දේවල් කරාට පස්සේ මේ වැඩේ කරන්න යන්න එපා. එහෙම වුණොත් අනිවාර්යයෙන්ම ඔයාගේ account එක suspend වෙන්න chance එකක් තියෙනවා. ඒක නිසා ඔක නිතර මාරු කරන්න යන්න එපා. one time එකපාර මේක මාරු කරලා ඔයාලට මාරු කරන්න අවශ්‍ය නම් මාරු කරලා ඉවරයක් කරන්න පුළුවන්. එතකොට ඔන්න ඔය විදිහට තමයි ඊටමත් සරලව අපි eBay account එකක් හදලා verify කරගන්න තියාගන්න ඕනි. ඒ වගේම තමයි ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් අපිව subscribe කරන්න. මොකද subscribe කරන එකේ ගොඩාක් ලොකු benefits ඔයාලට තියෙනවා. මොකද online platform සරහා මුදල් උපයන්න පුළුවන් ඉතාමත් සාර්ථක ක්‍රම ගැන මම මේ Capital One Academy කියන YouTube channel එකෙන් කතා කරනවා. එතකොට අනිවාර්යයෙන්ම ඔයාලා අපිව subscribe කරලා තියාගන්න. ඔයාලට eBay සම්බන්ධයෙන් ගොඩාක් ලොකු videos ප්‍රමාණයක් මම කල්ලා තියෙනවා. ඒ වගේම තමයි අපේ free courses වලටත්
ඔයාලට ජොයින් වෙන්න හැකියාවක් තියෙනවා මේ Capital One Academy කියන YouTube channel එක subscribe කරලා තියාගත්තොත්. ඒ වගේම තමයි මම හිතනවා අද මේ වීඩියෝ එකේදී ගොඩක් අලුත් දෙයක් ඔයා ඉගෙන ගන්න ඇති. ඒ වගේම තමයි මේ eBay කරද්දී account එක හදපු ගමන්ම ඔයාලා මේක ඇක්ටිව් කරන්න යන්න එපා. ඒ කියන්නේ මේකේ ලිස්ටින් දාලා මේක ඇක්ටිව් කරන්න යන්න එපා. එහෙම වුණොත් ඔයාලගේ account එක අනිවාර්යයෙන්ම suspend වෙන්න හැකියාවක් තියෙනවා. එතකොට ඒකට වෙනම process එකක් තියෙනවා. එතකොට අපි ඒ process එක ගැන ඉස්සරහ වීඩියෝ වලදී අනිවාර්යයෙන්ම කතා කරනවා. එතකොට අනිවාර්යයෙන්ම අපිව subscribe කරලා තියාගන්න. ඔයාලට daily update වෙන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලගේ යාළුවන්ටත් අපිව recommend කරන්න අමතක කරන්න එපා. ඔයාලට ගොඩාක් ලොකු අලුත් දේවල් අපිත් එක්ක එකතු වෙලා හිටියොත් ඉගෙන ගන්නත් හැකියාවක් තියෙනවා. එහෙනම් හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.